ඉරේලිය විතර පාවිච්චි කරලා කොහොමද ෆොටෝ ෂූට් එකක් කරන්න කියන එක කතා කරන්න තමයි කොළඹින් ටිකක් දුර බැහැර පැත්තකට ඇවිල්ලා ෂූට් එකක් කරන්න ලෑස්ති කරලා තියෙන්නේ. මත් එක්ක ඉන්නවා රිද්මා සත්සරණි. ඔයාලට පුළුවන් රිද්මා සත්සරණිගේ YouTube channel එක subscribe කරන්න. ඔයාලට පුළුවන් ලස්සන සින්දු අහන්න එයාගේ YouTube channel එකේ. බලමු ෂූට් එක. අයිබෝන් මම නදිෂ්ක. අද මේ පොඩක් වෙනස් තැනකට ඇවිල්ලා ඉන්නවා අපි ෂූට් එකක් කරන්න. අපි ඉන්නේ දඹදෙනියේ. මානංගස් තියෙනවා. ඩේ ලයිට් එක තියෙනවා. මම කැමතිම ලයිට් එක තමයි ඩේ ලයිට් එක. ඉතින් මේ අපේ ගොඩක් චාරෝප ශිල්පීන් පුරුදුලා ඉන්නවා මේ ෆොටෝ ෂූට් එකක් කරන්න ගියාම මේගොල්ලන් ලයිට් ගොඩක් ඕනේ. මම ගොඩක් දැකලා තියෙනවා මේ එලිමහනේ රූපගත කිරීම වලත් ඒගොල්ලෝ කෘතිමාලෝක ගොඩක් එහෙම මෙහෙම පාවිච්චි කරනවා. අතන මම ෆ්ලෑෂ් පාවිච්චි කරන්නේ නැහැ එළියේදී ෆොටෝ ෂූට් කරද්දී. ඉරේලියෙන් අපිට ලස්සන පෝට්‍රේට් ෂූට් එකක් කරගන්න පුළුවන් කියන එක ඔයාලට ඔප්පු කරන්න තමයි මේ ෂූට් එක මම කරන්නේ. කිසිම කෘතිමාලෝක ප්‍රභාවයක් පාවිච්චි කරන්නේ නැහැ. කියන්නේ ෆ්ලෑෂ් මුත් පාවිච්චි කරන්නේ නැහැ. බිගිනර්ස්ට තියෙනවා ප්‍රශ්නයක් මේ ඒගොල්ලෝ මේ ෆොටෝග්‍රැෆි ෆීල්ඩ් එකට එන්නේ හදනකොට මේගොල්ලෝ ගොඩක් වියදම් කරලා ලොකු බඩු මුට්ටු ප්‍රමාණයක් ගන්න අවශ්‍ය වෙනවා. මොකද ගොඩක් අය බ්‍රෑන්ඩ් මාකට් කරනවා මේක ගන්න මේ ලයිට් ගන්න එහෙම කිය. ඉතින් මේ මම කියන්නේ නෑ බඩු මුට්ටු ගොඩක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාගේ මෙතන පොඩ්ඩක් පාවිච්චි කරා නම් ඔයාලට පුළුවන් මේ ලස්සන ෆොටෝ ෂූට් එකක් කරගන්න මේ ගොඩක් වියදමක් නැතුව. මම අද ෂූට් එකට ගෙනලා තියෙන්නේ මගේ නිකෝන් කැමරාවක විතරයි. නිකෝන් D810 කියන කැමරා එක. ඒකත් එක්ක මම පාවිච්චි කරනවා නිකෝන් 24-120 කියන මේ ලෙන්ස් එක. ඉතින් මෙච්චරයි. මම ෂූට් එක මෙච්චරයි ගෙන ආවේ. දැන් එක ලොකේෂන් එකක ෂූට් එක කරා. දැන් තව ලස්සන ලොකේෂන් එකේ යන ගමන් ඉන්නේ. බලමු. ලයිට් මොකුත් නැහැ. ඉරේලි විතරයි. රිද්මා සත්සරණි මම ගොඩක් දුරට ෆොටෝ ෂූට් වලට ඉඳලා තියෙන ඉන්ඩෝ ෂූට්. අද ඇවිල්ලා තියෙනවා එලිමහනේ ෂූට් එකක් කරන්න. මේ පරිසරයත් එක්ක එක්කාසු වෙලා ෆොටෝ ෂූට් එකක් කරන්න නදිෂ්ක රණසිංහත් එක්ක. මට මේක අලුත්ම අත්දැකීමක්. ඔයාට හිතනවාද දැන් මේ පින්තූරයක් නිර්මාණය කරන්න ෆ්ලෑෂ් ගොඩක් ඕනේ නැහැ කියලා. ඔයාට පුළුවන් නම් පින්තූරේ කම්පොසිෂන් එක හරියට හදාගන්න. ඔයාට මේ දීලා තියෙනවා මේ ස්වභාව ධර්මයෙන්ම ඩේ ලයිට් එක ඉරේලිය. ඉතින් මේ
ඉරේලියත් එක්ක ගනුදෙනු කරන්න පුරුදු වෙන්න. ඒක ගොඩක් හොඳයි. ගොඩක් ලේසි. ඔයාලා ඩිවයිස් එකක් තියෙනවා නම් පින්තූරයක් ගන්න. කැමරාවක් හරි ෆෝන් එකක් හරි කමන්නේ. මේ ඩේලයිට් එක පාවිච්චි කරලා පින්තූරයක් ගන්න පුළුවන්. ඩේලයිට් එකකින් පින්තූරයක් ගන්න ලොකොට වේදම් කරන්න අවශ්‍ය නැහැ. එන්න දහස් පැත්තකට ඇවිල්ලා ෆොටෝ ෂූට් එකක් කරන්න. කිසිම ලයිට් එකක් ගේන්න එපා. ලයිට් එක ඔයාලට දීලා තියෙනවා. උත්සාහ කරලා බලන්න. තවත් ෆොටෝ ෂූට් කිහිපයක් ප්ලෑන් කරලා තියෙනවා. ඒකත් මේ වගේම වෙනස් වැඩක් වෙයි. ඔයාට පහසුවෙන්ම පින්තූරයක් නිර්මාණය කරන ආකාරය මේ විදිහට කියලා දෙන්නම්. ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. අයබෝවන්.